අපිට කාලය අතින් අල්ලලා නවත්තන්න බෑ. කාලයත් එක්ක අපිත් වයසට යනවා. විශ්‍රාමයට එළඹෙනවා. අපි කැමති වුණත් නැතත් අපිට විශ්‍රාමයට මුහුණ දීමට සිදු වෙනවා. නමුත් ශ්‍රී ලංකාව තුළ විශ්‍රාමය පිළිබඳ යථාර්ථය එතරම් යහපත් නැහැ. 50%කට ආසන්න විශ්‍රාමිකයින් පිරිසකට විශ්‍රාම ආදායමක් ලැබෙන්නේ නැහැ. රැකියා කරන ජනගහනයෙන් 19%ක් පමණක් රජයේ විශ්‍රාම ක්‍රමයකින් ආවරණය ලබනවා. එම නිසා ඔබේ විශ්‍රාම දිවිය අදම සැලසුම් කිරීම ඉතා වැදගත්. AIA Easy Pensions Plus ඔබට ඇති හොඳම විසඳුමයි. මෙය ඔබට පහසුවෙන් තෝරාගත හැකි පැකේජ හයකින් සමන්විතයි. AIA Easy Pensions Plus සමග ඔබට ඔබේ විශ්‍රාම දිවිය පහසු පියවර තුනකින් සැලසුම් කළ හැකි. පළමුව ඔබට අවශ්‍ය පැකේජය තෝරගන්න. දෙවනුව ඔබ වාරිකය ගෙවීමට කැමති කාල සීමාව තෝරගන්න. තුන්වනුව ඔබ ඔබේ විශ්‍රාම අරමුදල ලබා ගැනීමට කැමති එකවර මුදලක් ලෙසද නැතහොත් මාසික විශ්‍රාම ආදායමක් ලෙසද යන්න තීරණය කරන්න. පෙන්ෂන් වර්ධකය යන විශේෂාංගය තුළින් ඔබේ මාසික විශ්‍රාම ආදායම වාර්ෂිකව වැඩි වෙනවා. හදිසි අවස්ථාවකදී අරමුදලින් 15%ක් දක්වා මුදල් ආපසු ලබා ගැනීමේ හැකියාව. ඔබේ මූලික වාර්ෂික වාරිකය මෙන් 8 ගුණයක් දක්වා ලෝයල්ටි දීමනාවක් ඔබේ අරමුදලට එකතු වෙනවා. AIA Easy Pensions Plus රැකවරණ ප්‍රතිලාභ ඔබ වියෝ වුවහොත් ඔබේ පවුලට ජීවිත රක්ෂණාවරණයක්. ඔබට හදිසි අනතුරු ප්‍රතිලාභයක්. ඔබ වියෝ වුවහොත් හෝ හදිසි අනතුරක් නිසා නිත්‍ය පූර්ණ අකර්මණ්‍යතාවයකට පත් වුවහොත් AIA විසින් ඔබ වෙනුවෙන් වාරික ගෙවා ඔබේ අරමුදල ඔප්පු කාලය පිරෙන තෙක් පවත්වාගෙන යනවා. එපමණක් නොවේ. අමතර ප්‍රතිලාභ ලෙස රෝහල්ගත වීමේ ප්‍රතිලාභය, අසාධ්‍ය රෝග ප්‍රතිලාභය සහ හෙල්ත් ලයිට් ප්‍රතිලාභය ඔබට ලබාගත හැකියි. AIA Easy Pensions Plus සමග විශ්‍රාමය සැලසුම් කරන්න. ඔබේ සැපවත් විශ්‍රාම දිවිය වෙනුවෙන් සූදානම් වෙන්න.